හායි කොහොමද ඉතින් ඔයාලට? ඉතින් ඔයාලා හුඟ දෙනෙක් ඉල්ලලා තිබ්බා IELTS සීරීස් එක කන්ටිනියු කරන්න කියලා. ඉතින් මම හිතුවා IELTS writing task 2 discussion essay එකක් ලියන විදිය ගැන අද කතා කරනවා කියලා. ඉතින් මුලින්ම කියන්න ඕනේ මම IELTS examiner කෙනෙක්වත්, teacher කෙනෙක්වත්, trainer කෙනෙක්වත් නෙමෙයි. අඩුමතර මේ විදිහට properly train වෙච්ච කෙනෙක්වත් නෙමෙයි මම. මම මේ ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ මම IELTS exam කරද්දී ඒ follow කරපු tips techniques සහ structures. ඉතින් මම මේක මුලින්ම කියලා ඉන්න ඕනේ. ඉතින් IELTS writing task 2 එකට එන්නේ formal essay එකක්. ඒක general training උනත් academic උනත් essay එකක් තමයි එන්නේ task 2 එකට. ඉතින් essay types commonly IELTS exam එකේ appear වෙන essay types පහක් තියෙනවා. එයින් එකක් තමයි discussion essay කියලා කියන්නේ. අද ඒ ගැන තමයි මම කතා කරන්නේ. IELTS task 2 එක ඔයගොල්ලන්ගේ ෆයිනල් ඒ කියන්නේ total band score එකෙන් 3න් 2ක්ම ඔයාලට මාක්ස් හම්බ වෙන්නේ task 2 එකට. ඒක හින්දා task 2 එකට ඔයගොල්ලෝ වැඩිපුර මහන්සි වෙන්න ඕනේ. ඉතින් මම වෙනම වීඩියෝ එකක් කරන්නම් කොහොමද IELTS ෆයිනල් බෑන්ඩ් එක හැදෙන්නේ සහ කොහොමද ඔයාගේ ටාස්ක් වල මාකින් ක්‍රයිටේරියා මොනවද? ඒවට ලකුණු ලැබෙන්නේ කොහොමද? ඔයගොල්ලන්ගේ ෆයිනල් කොහොමද ස්කෝර් එක වැඩි කරගන්න පුළුවන් ක්‍රම මොනවාද කියලා මම වෙනම වීඩියෝ එකක් කරන්නම්. මොකද මම ඇත්තටම හිතුවා මේකට මේක ටික ඇඩ් කරනවා කියලා. පස්සේ එහෙම කරන්න ගියොත් මේ වීඩියෝ එක ගොඩක් දිග වැඩි වෙනවා. ඒකින්ද මම ඒ අදහස අතෑරියා. අනිත් එක තමයි මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එකේ ඔඩියෝ හොඳ ඇති කියලා. මොකද මේ ලැප්ටොප් එක අලුත් තව මයික් එකකුත් තියෙනවා. මොකද මට කලින් වීඩියෝස් වල ගොඩක් කමෙන්ට්ස් තිබ්බා ඔඩියෝ හොඳ නෑ මයික් එකක් ගන්න එහෙම කියලා. අමාරුවෙන් හරි ඔයගොල්ලෝ මගේ වීඩියෝ බලුවා කියන්නේ මට හරි සතුටුයි. බොහොම ස්තුතියි. ඉතින් එහෙනම් අපි ඩිස්කෂන් essay එක පටන් ගනිමු. ඉතින් ඩිස්කෂන් essay එකක් මේ essay එක ගත්තේ මම IELTS Cambridge IELTS book 15 වල මට මතක විදිහට මේක test 3 වලින් තමයි මේක ගත්තේ ඩිස්කෂන් essay sample එක ඔයගලන්ට පෙන්නන්න. දැන් මේකේ තියෙනවානේ some people say that advertising is extremely successful at persuading us to buy things. Other people think that advertising is so common that we no longer pay attention to it. ඊට පස්සේ කියලා තියෙනවා discuss both these views and give your opinion. Give reasons for your answer and include any relevant examples from your own knowledge or experience. ඔය විදිහට තමයි task 2 essay එක ඔයාට paper එකේ එන්නේ. ඒ වගේම ඔයාගෙන් මේකේ request කරනවා write more than 250 words කියලාත්. ඔයගොල්ලෝ වචන 250ක වගේ essay එකක් ලියන්න ඕනේ. දැන් අපි බලමුකෝ ආයේ මොකද්ද මේ essay එක කියලා. හරි දැන් අපි ආයෙත් බලමු මේ essay topic එක පොඩ්ඩක් evaluate කරලා. දැන් මේ මුලින් ඔය මම underline කරලා තියෙන statement එක තියෙන්නේ. ඒක තමයි statement එක. ඒ කියන්නේ IELTS exam එකේදී ඔයාලට statement එකක් දෙනවා. ඒ statement එක තමයි මුලින් තියෙන්නේ. ඊට පස්සේ මේ යට තියෙන්නේ ඔයාට instructions. ඒ කියන්නේ instructions follow කරලා තමයි ඔයා essay එක ලියන්න ඕනේ. ඉතින් ඊට පස්සේ දැන් අපි බලමු කොහොමද හරියට discussion essay එකක් develop කරගෙන essay එක ලියන්නේ කියලා. දැන් හොඳට බලන්න මේ statement එක දිහා බැලුවොත් ඔයාලට තේරෙනවා දෙපැත්තක් ගැන කියලා තියෙනවා. එක ගොල්ලක් හිතන විදිය ගැන කියලා තියෙනවා. අනිත් ගොල්ලෝ හිතන විදිය ගැන කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාගෙන් අහනවා discuss both these views. ඔයා දෙපැත්ත ගැනම කතා කරන්න ඕනේ. ඇයි අර ගොල්ලෝ මෙහෙම හිතන්නේ? මේගොල්ලෝ මෙහෙම හිතන්නේ මොකද? ඊට පස්සේ තමයි ඔයාගේ give your opinion. ඔයාගේ opinion එකක් දෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට opinion එකක් තියෙනවනේ. ඔය opinion එක දෙන්න ඕනේ. ඊට පස්සේ give reasons for your answer. ඔයා reasons දෙන්න ඕනේ. ඒ වගේම මොනවා හරි relevant examples add කරන්න කියලා තියෙනවා. ඉතින් දැන් අපි බලමු කොහොමද essay එක develop කරන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි මේ දෙපැත්තෙන් අපේ opinion එක තෝරගන්න ඕනනේ. දැන් අපි හිතමු මේක statement එකේ දීලා තියෙන විදිහට opinions දෙකක් තියෙනවනේ. එකක් තමයි advertising is extremely successful at persuading us to buy things.
අනිත් පැත්ත තමයි advertising is no longer successful method in persuading people. ඔය දෙකනේ තියෙන්නේ. දැන් ඔය දෙකෙන් එකක් අපි තෝරගන්න ඕනේ අපේ ඔපිනියන් එක විදියට. ඉස්සෙල්ලම අපි ඔපිනියන් එක තෝරගන්න අපිට ලියන්න පුළුවන් වෙන්න ඕනනේ. ඉස්සෙල්ලම අපි මේ ඔපිනියන්ස් දෙකටම ideas generate කරලා බලමු. මොකද දෙපැත්ත ගැනම අපිට කතා කරන්න තියෙන හින්දා. අමතක කරන්න එපා discuss both these views කියලා ඔයාට essay එකෙන් අහනවා. එහෙනම් ඔයා අනිවාර්යයෙන්ම දෙපැත්ත ගැනම කතා කරන්න ඕනේ. දැන් පළවෙනි දේ ගැන ගත්තොත් advertising is extremely successful at persuading to buy things. දැන් මේ මං ideas generate කරේ මේ මට කල්පනා වෙච්ච දේවල්. ඔයගලන්ට මීට වඩා වෙනස් ideas එන්න පුළුවන්, වෙනස් අදහස් එන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නෑ. තමන්ගේ ඔළුවට එන අදහස් ටික note down කරගන්න. IELTS exam එකේ ඔයාට writing task 2 එක ලියන්න කලින් පොඩි වෙලාවක් විනාඩි 4-5ක් අරගෙන ඔයා essay එක organize කරන්න. ඒක ගොඩක් වැදගත්. එතකොට ඔයාට ඊට පස්සේ තියෙන ලියාගෙන යන්නනේ. organizing එක හොඳටම වැදගත්. එතකොට advertising is extremely successful කියන එකට මම කල්පනා කර ideas තමයි මම ඔය මේ presentation එකේ දාලා තියෙන්නේ. එකක් තමයි advertisements are made creatively to attract customers. එතෙන්දී අපිට කතා කරන්න පුළුවන් offers, discounts ඒව ගැන. ඊට පස්සේ new methods of advertising. online advertisements තියෙනවා. ඊට පස්සේ අපි ඇත්තටම example එකක් කල්පනා කරන්න ඕනේ. example to connect advertising and buying things. ඔය දෙක අතර example එකක් අපි add කරන්න ඕනේ. මොකද example එකක් දෙන්න ඕනනේ. එතකොට අපි දැන් බලමු අනිත් පැත්ත. අනිත් පැත්ත තමයි advertising is no longer a successful method in persuading people. දැන් අපි මේ පැත්තට කරුණු කල්පනා කරමු. Maybe people are more aware about methods using by companies. People are more financially educated to buy only the things they need. Things එතන G අකුරක් එන්න ඕනේ. ඒක මගේ අතින් මිස් වෙලා. People just skip online advertisements. ඊට පස්සේ එතනත් අපි example එකක් අපිට දෙන්න ඕනේ. දැන් බලන්න එක main point එකක් තියෙනවා දෙකේම. ඒවට supporting points තියෙනවා, examples තියෙනවා. ඔය විදිහට තමයි ideas අපි generate කරන්න ඕනේ. ඊළඟට අපි බලමු මෙන්න මේක මතක තියාගන්න. Your opinion doesn't count for marks, so choose whatever you want. සමහර වෙලාවට essay ලියද්දී අපි කල්පනා කරනවානේ මගේ opinion එක හොඳ එකක් වෙන්න ඕනේ කියලා. මම opinion එක ගන්න ඕනේ කොයි පැත්තේ opinion එකද. ඒවට ලකුණු හම්බ වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා කොයි විදියට හිතුවත් no problem. ඔයා කැමති පැත්තක් ගන්න. හැබැයි structure එක follow කරලා හරියට essay එක ලියන්න. දෙපැත්ත ගැනම කතා කරලා discussion essay එකකදී දැන් මේ මම කලින් කියපු opinions දෙකෙන් කැමති ඔපිනියන් එකක් ඔයාලා තෝරගන්න. ඔයාලා මේක ලියලා ප්‍රැක්ටිස් වෙනවා නම් දැන් මට ලේසියට මම පළවෙනි ඔපිනියන් එක තෝරගත්තා. ඊළඟට මේක තමයි ඩිස්කෂන් essay එකක ස්ට්‍රක්චර් එක. පළවෙනි පැරග්‍රාෆ් එක ඔයාගේ ඉන්ට්‍රොඩක්ෂන් එක. ඉන්ට්‍රොඩක්ෂන් එක ඊට පස්සේ එනවා බොඩි පැරග්‍රාෆ් 1, ඊට පස්සේ බොඩි පැරග්‍රාෆ් 2, බොඩි පැරග්‍රාෆ් 3, ඊට පස්සේ අන්තිමට කන්ක්ලූෂන් essay එක ඉවරයි. එතකොට ඉන්ට්‍රොඩක්ෂන් එකේදී මොකද කරන්නේ කියලා මම දැන් එකින් එක කතා කරගෙන යනවා. එතකොට ඔයගලන්ට ලේසි වෙයි ඉන්ට්‍රොඩක්ෂන් එකේදී මොකද්ද වෙන්නේ කියලා අපි ඊළඟ ස්ලයිඩ් එකේ බලමු. ඉන්ට්‍රොඩක්ෂන් එකට තියෙන්න ඕන වාක්‍ය දෙකයි. පළවෙනි වාක්‍යයේදී ඔයාලා කරන්නේ paraphrase the statement. දැන් ස්ටේට්මන්ට් එක ඔයාලට මතක ඇති කියලා මම හිතනවා. ස්ටේට්මන්ට් එක paraphrase කරන්න ඕන. දැන් මේ paraphrase කරනවා කියන්නේ මොකද්ද? paraphrase කරනවා කියන්නේ ස්ටේට්මන්ට් එකේ කියලා තියෙන දේ ඔයාගේ වචන වලින් එහෙමත් නැත්නම් වෙනත් විදියකින් ලියන එක. ඒකම කොපි කරන්නේ නැතු. ඒකට තමයි paraphrase the statement කියන්නේ. එතකොට paraphrase කරනවා කියලා හැම වචනයකටම සමාන වචනයක් හොයලා එහෙම කරන්න බෑ. It is impossible to paraphrase every word. ඒකත් මතක තියාගන්න. ඒ කියන්නේ paraphrase කරන්න බැරි වචන තියෙනවා. ඉතින් paraphrase කරද්දී ඔයාලට කරන්න පුළුවන් දේවල් තියෙනවා. එකක් වචන වලට synonyms හොයලා දාන්න, statement එකේ කියලා තියෙන grammar එක change කරන්න. ඒ කියන්නේ active voice දීලා තියෙනම් passive voice වලට convert කරලා ලියන්න. ඊට පස්සේ statement එකත් එක්ක යන වචන දෙක තුනක් අතින් දාන්න. ওই විදිහට වැඩ කැලි ටිකක් දාලා introduction එකේ
කියන්නේ පළවෙනි ස්ටේට්මන්ට් එක වෙන වචන වලින් දෙන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි වාක්‍යය තමයි give your opinion. දැන් ඔයාලට මතකනේ කොහොමද question එක තිබ්බේ කියලා. discuss both these views and give your opinion. ඒක අමතක කරන්න එපා. හරිද? ඒ වගේම මගදී පටල ගන්නත් එපා. හැමතැනදීම ඔයාගේ ඔපිනියන් එක දෙන්න යන්න එපා. ඒ වගේ වැරදි කොමන් ඉතින් ඒකනේ අපි ස්ට්‍රක්චර් එකක් හදන් හරියට ප්‍රැක්ටිස් වෙන්නේ. නැත්නම් අපි ඉන්ට්‍රොඩක්ෂන් එකේදීත් අපේ ඔපිනියන් එක කියනවා, බොඩි පැරග්‍රාෆ් එකේදීත් කියනවා, අන්තිමටත් කියනවා. එහෙම අවශ්‍ය නැහැ. ඉන්ට්‍රොඩක්ෂන් එකේදී පොඩි වාක්‍යයක් ලියන්න ඔයාගේ ඔපිනියන් එක මොකක්ද කියලා. ඒ වගේම මම මෙතෙන්දී කියන්න ඕනේ ටාස්ක් 2 එක ෆෝමල් එසේ එකක්නේ. ඉතින් ෆෝමල් ලැන්ග්වේජ් තමයි යූස් කරන්න ඕනේ. ඒ අර ඉන්ෆෝමල් ලැන්ග්වේජ් ඒවා යූස් කරන්න එපා. ඒ විදිහටම කියන්න ඕනේ. contractions යූස් කරන්න එපා. contraction එකක් කියන්නේ අපි don't වගේ කියන්නේ do not කියලා එහෙමම ලියන්න ඕනේ. ඒක මතක තියාගන්න. ඊළඟට ඒ වගේම මතකෙන් ලියන ස්ටේට්මන්ට්ස් ලියන්න එපා. කටපාඩම් කරන් අපි essay එකේ වචන කවුන්ට් එක වැඩි කරගන්න ලියන දේවල් තියෙන්නේ. ඒ වගේව පාවිච්චි කරන්න එපා. ඊළඟට අපි බලමු කොහොමද ඉන්ට්‍රොඩක්ෂන් එකක් ලියන්නේ කියලා. මේක සාම්පල් ඉන්ට්‍රොඩක්ෂන් එකක්. ඉතින් මේක තමන්ට ගැලපෙන විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඔයා ලොකු බෑන්ඩ් ස්කෝර් එකක් 8 9 වගේ බෑන්ඩ් ස්කෝර් එකක් එක්ස්පෙක්ට් කරනවා නම් මීට වඩා ඔයාගේ පවර්ෆුල් වෙන්න ඕන ඉන්ට්‍රොඩක්ෂන් එක. ඒක තමන්ට ගැලපෙන විදිහට හදාගන්න. මේක සාම්පල් ඉන්ට්‍රොඩක්ෂන් එකක්. මේක ලිව්වේ මම. ඉතින් ඒකින්ද මට මේක හයි ගැරන්ටි කරන්න බෑ. නමුත් මේක සාම්පල් ඉන්ට්‍රොඩක්ෂන් එක මම ලිව්වේ ඒකට ඔයගලන්ට අයිඩියා එකක් ගන්න. එතන මම මෙතන උඩින් ආයෙ දැම්මා අපිට තිබ්බ ස්ටේට්මන්ට් එක. දැන් ස්ටේට්මන්ට් එක පැරාෆ්‍රේස් කරලා ලියපු එක තමයි ඔය යට තියෙන්නේ. ඉතින් එතකොට අපිට ස්ටේට්මන්ට් එකේ දීලා තියෙන්නේ some people say that advertising is extremely successful ඒ විදිහට කියලා. ඉතින් මේක active voice sentence එකක් නේ. අපිට ඒක පුළුවන් passive voice කරන්න. It is considered by some. ඒක හරි ලස්සන වචනයක්. It is considered by some. අපි පොඩ්ඩකින් ඒක ලස්සනට වෙනස් කරලා බලන්න. It is considered by some. එහෙම නැත්නම් it is thought by some. It is believed by some. ඔය ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. That advertising plays. Advertising කියන වචනේ replace කරන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න. Advertising කියලා කියන්නේ broad term එකක් පාවිච්චි කරන ඔය paper advertisement, TV එකේ යන commercials, ඔය දැන්වීම ඔය හැමෝම advertisement category එකට වැටෙනවා. ඒකින්ද advertisement වලට අර ඒකට වෙන වචනයක් නැහැ. ඒකින්ද ඒක replace කරන්න යන්න එපා. ඒක හොඳට මතක තියාගන්න. That advertising plays නැත්නම් මේක advertisements කියලා මෙතන වෙනස් කරන්න පුළුවන් වචනේ තියෙන විදිය. නමුත් ඒකට වෙන වචනයක් දාන්න බෑ. It is considered by some that advertisement plays කියලා කියන්න පුළුවන්. නැත්නම් advertisements play මේ විදිහට කියන්න පුළුවන්. Some that advertising plays an important role. මෙතන extremely successful කියන එක තමයි an important role කියලා change කරලා තියෙන්නේ. Inconvincing. Persuade කියන වචනේ වෙනුවට අපිට convince කියන word එක use කරන්න පුළුවන්. ඉතින් inconvincing people us කියන එකට අපි people to purchase item. Buy කියන එකට purchase කියන වචනේ දාන්න පුළුවන්. Things, items. ඔය විදිහට අපි change කරා. ඊට අනිත් එක while එතන කමා එකක් එන්න ඕනේ. While there are others who think. දැන් අපි think නැත්නම් believe ඒ වගේ වචනයක් දාන්න පුළුවන්. That people are not even conscious about advertisements. අපි අර advertising is so common that we no longer pay attention කියන එක ඒ විදිහට change කරා. Not even conscious about advertisements. Advertising කියන එක අපි advertisements කියලා මෙතෙන්දි change කරා. Because of their ordinary nature. It's so common කියන එක අපි it's of their ordinary nature කියලා change කරා. ඊළඟට මම කියවනේ ඒක තමයි පළවෙනි වාක්‍යය. දැන් අපි දීලා තියෙන වාක්‍ය දීලා තියෙන ස්ටේට්මන්ට් එක පැරාෆ්‍රේස් කරා. මෙතන ඕනනම් අතින් ඇඩ් කරනවා නම් දැන් මේක අපි ග්‍රැමර් චේන්ජ් කරලා තියෙනවා. Advertisements such as commercials or such as online ads ඒ වගේ වචනයක් දෙකක් කැමති නම් ඇඩ් කරන්න පුළුවන්. ඊළඟට අපි අපේ ඔපිනියන් එක කියන්න ඕනේ දෙවෙනි සෙන්ටෙන්ස් එකට. In my opinion කියලා කොමා එකක් දාන්න.
දැන් මම ඔපිනියන් එකක් හිතාගත්තනේ මම කියවනේ මම පළවෙනි එක ගැන කතා කරන්නේ කියලා. I believe that. එතකොට in my opinion නම් මම ගැන තමයි කියන්න ඕනේ. I believe that advertising is the most effective way for companies to sell their goods. ඒක තමයි මගේ ඔපිනියන් එක. එතකොට මේ ඉන්ට්‍රොඩක්ෂන් එකේ වචන 54ක් තියෙනවා. සාමාන්‍යයෙන් 50ක වගේ ඉන්ට්‍රොඩක්ෂන් එකට වචන 50ක් වගේ තිබ්බනම් ඇති. මොකද 250කින් එක ලියන්න ඕනේ. ඊට පස්සේ අපි බොඩි පැරග්‍රාෆ් 1 එකට යමු. දැන් බොඩි පැරග්‍රාෆ්ස් ගැන කතා කරොත් ඉස්සෙල්ලම බොඩි පැරග්‍රාෆ් වලදී අපි කරන්න ඕනේ පළවෙනි දැන් describe each argument in separate paragraph. දැන් arguments දෙකක් තියෙනවානේ discussion is එකක. එතකොට එක argument එකකට එක paragraph එකක් පාවිච්චි කරන්න. අනිත් argument එකට අනිත් paragraph එක. ඔයාලට 2 to 3 body paragraphs තියෙන්න පුළුවන්. ඊට වඩා body paragraphs add කරන්න එපා. too long essay එකක් ලියන්න යන්න එපා. එතකොට අපි අතෙන් වෙන වැරදි වැඩි. repetition එනවා, එකම දේ අපි ලියනවා, grammar errors, ඔය errors වැඩි වෙන්න පුළුවන්. ඒ වුණාට ඔයාගේ English level එක හොඳ නම් ඔයා දිග essay එකක් ලිව්වට කමක් නැහැ. වචන 250 essay එකක් ලියන්න කියන එක ඔයගොල්ලෝ වචන 260ක් 280ක් අතර ලියා ගන්න එක තමයි safe side. English level හොඳ කෙනෙක්ට up to 300 ඊට වැඩියෙන් උනත් ලියන්න පුළුවන්. ඔයාගේ level of English හොඳ නම්. ළඟට මේක තමයි body paragraph 1. දැන් මේකෙදි මම කතා කරලා තියෙන අර පළවෙනි opinion එක ගැන. පටන් ගන්න මෙහෙම on the one hand. දැන් මේක එක පළවෙනි side එක ගැන අපි කතා කරන්නේ. On the one hand, in contemporary society කියන්නේ modern වර්තමාන society එක කියන එක. Marketing companies use a variety of techniques to attract customers. දැන් අපි customers, clients, consumers ඔය වගේ වචන අපිට මතක් වෙන්න ඕනේ මේ තව දාන්න පුළුවන් වචන විදියට. In order to improve their sales and also to create a production demand. Some of these strategies are irresistible. දැන් මේ වගේ වචනයක් ලස්සනයි. Irresistible කියන්නේ resist කරන්න බෑ කියන එක. In nature, irresistible in nature, such as offers and discounts. ඊට පස්සේ අපි තව දුරටත් ඒක විස්තර කරනවා supporting points එක. අද අපි මුලින් point එක දුන්නා. ඊට පස්සේ අපි දෙනවා supporting points. Moreover. අපි තව දුරටත් කියනවා මේවා තමයි linking words කියන්නේ මේවා වැඩි use කරන්න ඕනේ ඔයාගේ coherence and cohesion කියන එකට points ගන්න නම්. Moreover, advertising companies have gone beyond using traditional ways of marketing to online. ඊට පස්සේ අපි example එකක් දෙනවා. For example, most of the companies use customers' search history on the internet to obtain data about their interests and needs so that they can display ads about appealing products to customers. මේක ඉතින් අපි හැමෝටම වෙන දෙයක් නේ. ඒ විදිහට අපිට උදාහරණයක් දෙන්න පුළුවන්. ඊළඟට these new approaches have increased sales over the years. Hence, it is evident that role of advertising in persuading customers to purchase things is fruitful. ඔය විදිහට අපිට අන්තිම වාක්‍ය. ඒ කියන්නේ body paragraph 1 එකේ අන්තිම වාක්‍ය වෙන්න ඕනේ body paragraph එක ගැනම පොඩි summary එකක්. ඒ කියන්නේ මොකක්ද අපි මේ උඩින් කියලා තියෙන්නේ කියලා කියන එක තමයි කියන්නේ hence it is evident that role of advertising in persuading customers to purchase things is fruitful. ඔය විදිහට දාන්න. මම හිතනවා මේක පැහැදිලි ඇති කියලා. එතකොට words මෙතන තියෙන 113ක්. දැන් ඔයගොල්ලෝ මෙහෙම essay එක ලියද්දි මේ structure එක follow කරන්න. එතකොට body paragraph 1 එකේදී අපි මොකද්ද කරේ? අපි පළවෙනි argument එක ගැන කතා කරා. මුලින්ම ඔයාගේ ප්‍රධාන point එක කිව්වා. ඊට පස්සේ supporting point එකක් දුන්නා. example එකක් දුන්නා. body paragraph එක 1 එක ඉවර කරා. එක statement එකක් අන්තිමට දීලා body paragraph එක ගැනම චුට්ටි summary එක. paragraph එක ඉවරයි. ඊට පස්සේ අපි ගමු body paragraph 2 එකට. මේක තමයි අපේ අනිත් පැත්ත. ඒ කියන්නේ opinion 2. මේක ගැනත් අපි කතා කරන්න ඕනේ. මේ කතා කරද්දී ඔයාගේ opinion එක දෙන්න එපායි. දැන් මේ කතා කරන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් කොච්චර කිව්වත් වැඩක් නැහැ. ඒවා මිනිස්සු බලන්නේ මිනිස්සු කරන්නේ මිනිස්සුන්ට ඕන දේ කියන පැත්ත තමයි අපි දැන් කතා කරන්නේ. දැන් on the one hand අපි කතා කරා. එහෙනම් on the other hand මේ පැත්තට.
customers are more aware of the nature of advertising and they tend to ignore them even though they are made to attract customers. Sorry, consumers. ඒ විදිහට වචනත් මගදී මාරු කරන්න. මොකද customer, consumer, clients වගේ මේ අර එතකොට repetition of words කියන එක අඩු වෙනවා. ඊළඟට people are financially educated enough to do a background search prior to buy a certain product if it fits the budget rather than falling into buying because of an attractive advertisement. ඒ විදිහට අපි ඊළඟට තව පොඩ්ඩක් විස්තර කරා අර මුලින් කියපු statement එකම. ඊළඟට අපි example එකක් දෙනවා. For an instance, උදාහරණයක් විදිහට for people not only skip online ads but also purchase premium versions just to avoid advertisements. For example එකක් දුන්නා. මේක body paragraph 2 එක. ඊළඟට මෙතන වචන 76ක් තියෙනවා. ඊළඟට අපි ඊළඟ paragraph එක විදිහට කියන්න ඕනේ opinion එක දෙන්න ඕනේ. මේක body paragraph 3 එක විදිහට count කරන්න පුළුවන්. Finally. දැන් අපි on the one hand කතා කරා, on the other hand කතා කරා. දැන් ඉතින් finally in my opinion. මෙතනදී ඒක ඕනේ. මොකද opinion එකනේ කියන්නේ in my opinion advertising still plays a major role in increasing sales of companies. එහෙම කියලා විතරක් මදින තව පොඩි කැලලක් දෙන්න ඕනේ. මෙතනින්දී repetition කියන්න එපා. ඒ කියන්නේ කලින් කියපු එකක්ම මෙතන කියන්න එපා. Annual budget allocation of companies for advertising indicates the success rate of it. Advertising වලට it වගේ වචනයක් එතනට ගැලපෙනවා. In convincing public to purchase their products. ඔතන වචන 36යි. ඊළඟට opinion එක. දැන් opinion එකෙන් පස්සේ අපිට එන්න ඕනේ conclusion එක. conclusion එක තමයි අන්තිම paragraph එක. ඒක තනි වාක්‍යයෙන් ඉවර කරන්න පුළුවන්. ඒක තමයි හොඳම. එතකොට in conclusion. එහෙම නැත්නම් to conclude. එහෙමත් නැත්නම් to sum up. වගේ වචනයක් දාන්න පුළුවන්. හැබැයි in a nutshell වගේ වචනයක් use කරන්න එපා. ඒක formal essay එකකදී අපි use කරන දෙයක් නෙමෙයි. Most people tend to buy items because of the power of advertisements, whereas only a few take no notice of them. එහෙම කරලා අපේ මේකනේ අපේ idea එක මේක අනිත් පැත්තට හිතුවා නම් ඒ පැත්තට ලියන්න තිබ්බා. මෙතන වචන 23ක් තියෙනවා. එතකොට මේකේ word count එක 301ක්. මේත් වැඩි 260කින් 80ක් ඔය අතර ඉවර කරගන්න තියෙනම් හොඳයි essay එක. එතකොට මතක තියාගන්න මේ structure එක follow කරන්න. follow කරා නම් ඔයාට task response එකට එන ලකුණ ගන්න පුළුවන්. මගදී පටලන්න එපා. ඒ කියන්නේ ප්‍රශ්න අහන විදිහටනේ අපි උත්තර දෙන්න ඕනේ. අතරමැද off the topic කියන්න එපා. මේ opinion එක අතරමැදදී දෙන්න යන්න එපා. හුඟක් අය කරන වැරද්දක් තමයි අර body paragraph 2 එකේදීත් opinion එක දෙන්න යනවා. මොකද දැන් අපි එක පැත්තක් තෝරගත්තනේ. තෝරගත්තේ හින්දා ඒ තෝරගත්ත පැත්ත හරි කියන්න try කරනවා අපි අර දෙවෙනි opinion එක discuss කරද්දී. ඒ වැරද්ද කරන්න එපා. මොකද body paragraphs වෙන් කරන්න ඕනේ ඔයාගේ ඒ දෙපැත්ත ගැන කතා කරන්න මිසක් ඔයාගේ opinion එක දෙන්න නෙමෙයි. ඔයාගේ opinion එක දෙන්න chance එක ආව වෙලාව විතරක් opinion එක දෙන්න. ඉතින් මේක තමයි අද පාඩම. බොහොම ස්තුතියි එහෙනම් වීඩියෝ එක බැලුවට. ඔයගලන්ට මොන හරි මේ ගැන කමෙන්ට්ස් තියෙනම් කමෙන්ට් කරන්න. මම උත්තර දෙන්න උත්සාහ කරන්නම්. මං හිතනවා හොඳට ඇහෙන්න ඇති වීඩියෝ එක කියලා. බොහොම ස්තුතියි එහෙනම්. Thank you.